සුබ දවසක් හැමෝටම. මම අද කතා කරන්න යන්නේ jsinstitute.lk website එකේ ලියාපදිංචි වෙන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලගේ බ්‍රවුසර් එකේ jsinstitute.lk කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ අපේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන උඩ තියෙන Get Started button එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අහලා තියෙන විස්තර ටික නිවැරදිව පුරව ගන්න. මේ විස්තර ටික නිවැරදිව පිරෙව්වට පස්සේ මෙතන තියෙන Register and Get Credential via SMS කියන බටන් එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයා මේ වගේ ඩෑෂ්බෝඩ් එකකට එනවත් සමගම ඔයාලට SMS එකකින් ඔයාලා ලබා දීපු මොබයිල් නම්බර් එකට යූසර් නේම් සහ පාස්වර්ඩ් ඇවිල්ලා ඇති. ඒවා භාවිත කරලා අපේ jsinstitute.lk LMS එකට ලොග් වෙන්න පුළුවන්.